බලන්න යන්නේ WhatsApp business ගැන. ඕගොල්ලෝ මේ Play Store එකෙන් අද WhatsApp business download කරගන්න. open කරගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මෙහෙම තියෙනවා. රතු පාට මෙන්න මෙතන icon එකක් තියෙනවා. මෙන්න මම මේ arrow එක දාන icon එක. මෙන්න හොඳට බලන්න මෙන්න මේ icon එක click කරන්න. හරි. ඕක click කළා ඕගොල්ලෝ යන්න ඕනේ මොකටද? කියන්න බලන්න. ඔව්. මෙන්න මේකට තමයි ඔයගොල්ලෝ යන්න ඕනේ. business tools කියන තැනට. එතනට යන්න. ඔයාලට business profile එක තියෙනවා. මේක ඉතින් ඔයාලට නම description එක catalog සමාද මම කියලා දෙන්න යන්නේ. මෙන්න catalog එකේ ඔයාලට add product කියලා දාලා image එකක් මුලින් add කරන්න පුළුවන්. මම දැන් image එකක් add කරන්න තමයි යන්නේ. හරි. දැන් image එකක් add කරලා පෙන්නන්නම්කෝ. gallery ගිහිල්ලා මම දැන් තියෙනවා පොඩි image එකක්. මේක හොඳයි. හරි. මම මේක ඇඩ් කරන්නම්කෝ. ඕකේ කරමු. හරි. මම මේකට නමක් දානවා. අපි coupon අපි කියමුකෝ coupon code කියලා දාමු. coupon code. ඊට පස්සේ ලකම්තරන් ඔයාලට තියෙන මේකේ description එක මේ fields ටික මම මේ more fields වලින් මම මේක දාලා ඔබ දාන්න. හරි. මම මෙන්න මේ විදියට මේ වගේ මේවා දැම්මා. ඕන්න තව image එකක් add කරන්න පුළුවන් save කරලා දාන්න. දැන් මේක යනවා Facebook වලින් approval එකක් ගන්න. හරි මම මේක save වෙනවා දැන්. ඊට පස්සේ වැටේ item saved කියලා ඔයගොල්ලන්ට. නේද? වැටුණා නේද? ඔව්. හරි. ඊට පස්සේ ඉල්ලයි item එක save වුණා. අපිට දැන් මම වෙන කෙනෙක් විදියට යන්නම්කෝ. මම දැන් වෙන කෙනෙක් විදියට හරි. මම දැන් වෙන කෙනෙක් විදියට WhatsApp open කළා. මේ මම දැන් යනවා. මම දැන් යන්නම්කෝ catalog එකට. මෙන්න මේව තමයි මම මෙයාගේ catalog එකට ගියා. හරි. හරි. මේ catalog එකේ බලන්න තාම මේක approval දීලා නැහැ. හරි එහෙනම් අපි approval ගන්න ඕනේ. අපි යම් WhatsApp තාම හරි business යන්න ඕනේ. catalog එකේ ඔයාට බලා ගන්න හම්බෙයි. මේක තාම මොනවාද approval අපෙන් ඉල්ලන ගමන් ඉන්නේ. මෙන්න මේකට මෙන්න මේක බලන්න දැන් හරි. දැන් මට මේක කරගන්න පුළුවන්. ඒක තමයි WhatsApp මේ වගේ තියෙන්නේ. ඊළඟ එක තමයි හරි away message එකක්. මම away නම් මොකද message එක. හරි. sorry we are not available. please wait. everyone. හරි. save කරන්න පුළුවන් මේක. quick reply. හරි. quick reply එක දාන්න පුළුවන්. මම දැන් quick reply එකක් ඔයාලට හදන්න. plus mark එක ඔබන්න. shortcut එක මොකක්ද? මම කියන my pen. මොන MMY එකද මොන? හරි. reply. hello. save කරා. මම දැන් යනවා message එකක් දාන්න. කොහමද දැනද මම දාන්නේ? slash බන්න. අර MMY එක. මොකද මං ගෙවුවේ MMද? මෙන්න මේක M මෙන්න මේ hello කියන එක මට දැන් මේකෙන් යවන්න පුළුවන්. මොකද්ද? slash තමා ඒකේ coupon එක නේද? හරියට. හරි. හරි. ඊළඟට මම ඔයාලට ඕන වෙනවාදී මම මේක රෙකෝඩ් කරගන්නේ කොහොමද කියලා. මෙන්න මේක දන්නවද ඔයගොල්ලෝ? X record කියන එක. මම කලින් වීඩියෝ එකකින් කරේ කොහොමද රෙකෝඩ් කරගන්නේ කියලා. X record එකෙන් තමයි මම මේ රෙකෝඩ් කරගන්නේ. මෙන්න මේ මතක තියාගන්න WhatsApp. ඕගොල්ලෝ ගන්න ඕනේ WhatsApp නෙමෙයි WhatsApp මොකද්ද business ගන්න ඕනේ. ඉතින් මතක තියාගන්න WhatsApp නම් ගන්න එපා. ඒ කියන්නේ දැන් business වැඩවලට WhatsApp නෙමෙයි ගන්න ඕනේ WhatsApp business. 100 downloads තියෙනවා. 7 million reviews තියෙනවා. ඔයාලට මෙන්න මෙහෙම හදාගන්න මම ඊළඟට WhatsApp business හදාගන්න විදිහත් කියලා දෙන්න. හරි. එහෙනම් අතර වීඩියෝ එක නැත කරනවා.